හායි යාළුවනේ, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL Geek Boy YouTube channel එකත් එක්ක. අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ අපේ mobile phone වල dark mode එක දාගන්න විදිය ගැන. ඒ කියන්නේ අපිට අත්‍යවශ්‍යම app 5ක dark mode එක on කරන විදිය ගැන තමයි අද මම කතා කරන්නේ. මේ dark mode එක on කරන්න අපිට කිසිම app එකක් භාවිතා කරන්න අවශ්‍ය නැහැ. ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම මහල තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක all කරලා තියාගන්න. එතකොට මම අලුතෙන් දාන වීඩියෝ එකක් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලා මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපිට අත්‍යවශ්‍යම app එකක් වන WhatsApp app එකේ dark mode එක enable කරගන්න විදිය ගැන. ඔයාලත් මම මේ කරන විදිහටම කරන්න. දැන් මේ මගේ මේ තියෙන WhatsApp app එක මගේ මෙන්න මෙතන මේ WhatsApp app එක උඩ එකපාරක් ඔබන්න. WhatsApp එක app එක උඩ එකපාරක් ඉබුවාම මෙන්න මේ වගේ තැනකට තමයි අපි වෙන්නේ. දැන් මේ තියෙන්නේ මගේ WhatsApp app එක. දැන් ඔයාලට පේනවා ඇති මෙතන කිසිම දෙයක් පේන්නේ නැහැ. මෙතන මේ තියෙන්නේ යාළුවනේ තිත්තුණක් උඩම. අන්නේ තිත්තුණ උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයා කරන්න තියෙන්නේ දැන් මෙතන මේ settings කියලා එකක් තියෙන්නේ යටම. අන්නේ settings කියන එක උඩ එකපාරක් ඔබන්න තියෙන්නේ. එකපාරක් ඉබුවහම මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ අපිව. ඊට පස්සේ ඔයා කරන්න තියෙන්නේ මෙතන මේ දෙවෙනියට chats කියලා එකක් තියෙන්නේ. අනේ chats කියන කොට එකපාරක් ඔබන්න. ඊට පස්සේ ඔයාලට පේනවා යාළුවනේ මෙතන theme කියලා එකක් තියෙනවා. අනේ theme කියන එක ඔබුවාම මෙන්න යාළුවනේ තියෙනවා light mode එකයි dark mode එකයි. ඔන්න යාළුවනේ මම light mode එකට දැම්මහම එන විදිය මෙන්න තියෙනවා light mode එක. දැන් මම dark mode එක දාලා ඕකේ කළාම ඔන්න තියෙනවා dark mode එක. ඔය තමයි මගේ යාළුවනේ WhatsApp එකේ dark mode එක on කරන විදිය. ඊට පස්සේ මම මේ විදියට මුලටම එනවා. හරි යාළුවනේ. ඊට පස්සේ මම කතා කරන්න යන්නේ අපිට අත්‍යවශ්‍යම app එකක් වන YouTube app එකේ dark mode එක enable කරගන්න විදිය. මේ තියෙන මගේ YouTube app එක. අන්නේ විදියට YouTube app එකට එකපාරක් යන්න ඕනේ. මෙන්න මේ විදිහට YouTube app එකට ගියාම මෙන්න මේ වගේ තරකට තමයි අපි open වෙන්නේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේනව නේද මෙතන මේ ඔයාලා email එක පෙන්නන්නේ. යනවා මේ YouTube එකට sign in වෙලා තියෙන තැන පෙන්නන්නේ මේ තියෙන්නේ. මේ මගේ පෙන්නන්නේ මෙතන. මෙන්න මේ මෙතන එකපාරක් ඔබන්න ඕනේ. මෙන්න මේ විදිහට. එහෙම එබුවාම මෙන්න මේ වගේ තරකට තමයි අපි වෙන්නේ. ඊට පස්සේ ඔයා කරන්න තියෙන්නේ මෙන්න මේ මෙතන තියෙන මේ settings කියන එක. අනේ settings කියන එකට එකපාරක් touch කරන්න. settings කියන එකට touch කරාම එන්නේ මෙන්න මේ වගේ තැනකට. අපිට දැන් මෙතන පේන්නේ නැහැ dark theme කියලා එකක් මේ කිසිම තැනක පේන්නේ නැහැ. දැන් ඔයා කරන්න තියෙන්නේ මෙතන මේ general කියලා තියෙන්නේ. අන්නේ general කියන එකට එකපාරක් ඔබන්න. අන්න යාළුවනේ දැන් පේනව නේද ඔයාලට මෙතන මේ dark theme කියලා එකක් පේනවා මේ තියෙන්නේ. අන්නේ dark theme එක දැන් මම මේ light mode එකේ ඉන්නේ. දැන් මේකට මම dark theme එක දාගන්නවා. අන්න යාළුවනේ දැක්කනේ. දැන් මගේ light mode එක නෙමෙයි dark mode එක තියෙන්නේ. මෙන්න මේක තමයි යාළුවනේ YouTube app එකේ dark mode එක දාගන්නේ. හරි යාළුවනේ මම දැන් මුලටම එන්නම්. හරි යාළුවනේ. ඊට පස්සේ මම ඊළඟට කතා කරන්නේ අපිට අත්‍යවශ්‍යම app එකක් වන Viber app එක. Viber දැන් ගොඩක් පාවිච්චි කරනවා. මම දැන් කතා කරන්නේ Viber app එකේ දාගන්න කොහොමද කියලා dark mode එක. හරි යාළුවනේ. මේ තියෙන මගේ Viber app එක. ඉස්සෙල්ලා මේ වගේ Viber app එකට එකපාරක් යන්න ඕනේ. මෙන්න මේ විදිහට Viber app එකට ගියායින් පස්සේ ඔයාලට පේනවනේ මෙතන මේ more කියන එකක් තියෙන්නේ. මෙන්න මේ more කියන එක උඩ එකපාරක් touch කරන්න ඕනේ. මෙන්න මේ විදිහට. more කියන එක touch කරාම මෙන්න මේ වගේ තැනකට තමයි අපි වෙන්නේ. මෙතනින් ඔයාලා කරන්න තියෙන්නේ මෙතන මේ තියෙන settings කියන එක. අනේ settings කියන එක උඩ එකපාරක් touch කරන්න. settings කියන එකට touch කරාම ඔයාලට පේනවද මෙතන කිසිම තැනක dark mode, dark theme, night mode කියලා කිසිම එකක් පේන්නේ නැහැ. හරි. එතකොට අපි dark mode එක දාන්නේ කොහොමද? හරි.
ඊට පස්සේ අපි ඩාර්ක් මෝඩ් එක දාන්නේ කොහොමද තමයි මෙතන මේ තියෙන අපියරන්ස් කියලා එක. අනේ අපියරන්ස් කියන එක උඩ එකපාරක් ඔබන්න. හරි. දැන් මේ පේනවා නේද යාළුවනේ? ක්ලාසික් කියන්නේ දැන් මෙතන මේ ලයිට් මෝඩ් එකම තමයි. මේ ඩාර්ක් බ්ලූ එක කියන්නේ නිල් පාටට වගේ හුරු පාටක්. ඒකට මේ බ්ලැක් එක කියන්නේ තනි කළු පාට. මම නම් ආසය යාළුවනේ මේ ඩාර්ක් බ්ලූ කියන එකට. ඒකින්ද යාළුවනේ මම ඩාර්ක් බ්ලූ දාගන්නවා. දැක්කනේ යාළුවනේ? මෙන්න මේක තමයි වයිබ් වල දාගන්නේ. ඩාර්ක් මෝඩ් එක. ඊට පස්සේ යාළුවනේ මම මේව මුලටම එනවා. ඊට පස්සේ මම ඊළඟට කතා කරන්නේ අපිට අත්‍යවශ්‍ය ඇප් එකක් වෙන Facebook ඇප් එකේ ඩාර්ක් මෝඩ් එක දාගන්න විදිය ගැන. Facebook එකේ ඉස්සෙල්ලා මේ තියෙන මගේ Facebook ඇප් එක යාළුවනේ. ඉස්සෙල්ලාම Facebook ඇප් එකට ඉස්සෙල්ලාම අපි යමු. මෙන්න මේ විදිහට යන්න ඕන එකපාරක්. දැක්කනේ යාළුවනේ මෙන්න මේ විදිහට තමයි Facebook එක ලොග් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවද යාළුවනේ මෙතන කිසිම දෙයක් නැහැ පේනවා. ඒ කියන්නේ ඩාර්ක් මෝඩ් කියලා ටික හපු තැනක් පේනවත් නැහැ. මෙතන තියෙන්නේ යාළුවනේ මේ ඉරි කැලි තුන. අන්න ඉරි කැලි තුන උඩ එකපාරක් ටච් කරන්න. ඉරි කැලි තුනක ටච් කරාම මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතන යාළුවනේ කිසිම විදිහකට නැහැ ඩාර්ක් මෝඩ්, ඩාර්ක් තීම්, ලයිට් මෝඩ්, ඩාර්ක් මෝඩ් කිසිම දෙයක් මෙතන පේන්නවත් නැහැ. ඔයාලා යාළුවනේ මෙතන යවලා හොයාගන්න සෙටින්ග්ස් කියන එක. මම නම් දැන් සෙටින්ග්ස් කියන එක හොයාගත්තා. මේ තියෙන යාළුවනේ. දැන් මේ සෙටින්ග්ස් කියන එකට එකපාරක් ටච් කරන්න. සෙටින්ග්ස් කියන එකට ටච් කරාම මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. යාළුවනේ දැන් ඔයාලට පේනවද මෙතන මේ තියෙන ඩාර්ක් මෝඩ් කියලා එක? අන්නේ ඩාර්ක් මෝඩ් කියන එකට එකපාරක් ටච් කරන්න. හරි. ඩාර්ක් මෝඩ් කියන එක දැන් යාළුවනේ මගේ ෆෝන් එකේ ඕෆ් වෙලා තියෙන්නේ. දැන් මම ඒක ඔන් කරන්න. දැන් පේනවනේ යාළුවනේ ඩාර්ක් මෝඩ් එක ඔන් වුණා. දැන් Facebook එක ඔක්කොම ඩාර්ක්. හරි. දැන් මම ඊළඟට කතා කරන්නේ නේ අපිට අත්‍යවශ්‍යම ඇප් එකක් වුණ Play Store ඇප් එකේ ඩාර්ක් මෝඩ් එක enable කරන විදිය ගැන. Play Store ඇප් එකේ නම් ලොකු දෙයක් නෑ. ඒක ඉක්මනට කරන්න පුළුවන්. මෙන්න මේ තියෙන මගේ Play Store ඇප් එක. ඉස්සෙල්ලම ඔයා Play Store ඇප් එකට එකපාරක් මෙන්න මේ විදියට යන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි අපි වෙන්නේ. මෙතන ඔයාලා කරන්න තියෙන්නේ දැන් මේ මෙතන තියෙන අර YouTube එකේ වගේ මෙතනත් පෙන්නනවා අපේ email එක පෙන්නන තැන. අන්න ඒක උඩ එකපාරක් ඔබන්න මෙන්න මේ විදියට. හරි. දැන් ඔයාලා පේනවනේ මේ අපිව පේන විදිය මේ තියෙන්නේ. මෙන්න මේ විදියට තමයි Play Store එකේ අපේ ඩාර්ක් මෝඩ් එක දාන තැන පෙන්නන්නේ. හරි. මේ තියෙන දැන් යාළුවනේ මෙතන settings කියලා එකක්. අන්නේ settings කියන එකට එකපාරක් ටච් කරන්න. හරි. ඊළඟට එන්නේ අපිව මෙන්න මේ වගේ තැනකට තමයි. හරි. ඊට පස්සේ මෙතන මේ තියෙන general කියලා එකක්. අනේ general කියන එක උඩ එකපාරක් ඔබන්න. හරි යාළුවනේ ඊට පස්සේ එන්නේ මෙන්න මෙතන මේ තියෙන යාළුවනේ මෙතන theme කියලා එකක්. දැන් මේ theme එකේ මගේ පේනවා යාළුවනේ මේ light කියලා වැටලා තියෙන්නේ. දැන් අපි ඒක dark කරගමු. ඒක උඩ එකපාරක් ඔබලා මේ තියෙන යාළුවනේ dark කියලා අන්නේ dark එක දාගන්න. හරි යාළුවනේ. එතකොට දැන් අපිට කිසිම app එකක් ඕන නැහැ මේ apps වල dark mode එක enable කරගන්න. මේ විදිහට තමයි dark mode එක enable කරන්නේ. තව apps තියෙනවා dark mode එක enable වුනේ නැති ඒවට කරන්න තියෙන යාළුවනේ අපේ settings app එක. මේ තියෙන අපේ settings app එක. අන්නේ settings app එක උඩට එකපාරක් touch කරනවා. හරි යාළුවනේ. ඊට පස්සේ අපේ settings app එකේ මෙන්න මේ විදිහට තමයි අපි වෙන්නේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලා කරන්න තියෙන්නේ මෙතන මේ තියෙනවා නේද display කියලා එකක්. මේ තියෙන යාළුවනේ display. අනේ display එකට එකපාරක් ඔබන්න. හරි. මෙන්න මේ විදිහට තමයි යාළුවනේ අපි වෙන්නේ. දැන් මෙතන තියෙන යාළුවනේ මෙතන යටම advanced කියලා. අනේ advanced කියන එකට එකපාරක් ඔබන්න. හරි යාළුවනේ. ඊට පස්සේ මේ තියෙන යටම device theme කියලා එකක්. අන්න ඒක තමයි යාළුවනේ අර අනිත් app වලට dark theme දාගන්න විදිය. ඒ device theme එක උඩ ඔබලා light dark දාගන්න පුළුවන්. දැන් මම light එක දාගෙන තියෙන්නේ. දැන් පේනවනේ යාළුවනේ මේ මගේ පෙන්නන විදිහ මේ ඔක්කොම පේනවා නේද යාළුවනේ? මගේ ඔක්කොම light පෙන්නන්නේ. දැන් මම මේකේ dark කියන එක ගිහුවාම දැන් පේනවද යාළුවනේ? මේ තියෙන්නේ මේ මගේ දැන් dark වුණා ඔක්කොම apps ටික. අනේ ඔයාලගෙත් කරලා බලන්න යාළුවනේ. එහෙම තමයි dark theme එක දාන්නේ. දැන් මම යාළුවනේ මුලින්ම මෙතනටම මුලටම ආවා. හරි යාළුවනේ. අදට මම ඩාර්ක් තීම් ගැන කතා කරන්න මෙච්චරයි. මගේ වීඩියෝ එක හැමදාමත් ඔයාලා රැඳී සිටින්න. මගේ වීඩියෝ එක නරඹුවාට ඔයාලා ඔක්කොටම ගොඩක් ස්තුතියි. අනිවාර්යෙන් මාව subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු.